ජේසුස් වහන්සේ දෙස බලන්න. කුරුසේ ඇන ගැසූ ඔසවනු ලැබූ, කුරුසේ ඔසවනු ලැබූ ජේසුස් වහන්සේ දෙස බලන්න. ඔබේ ජීවිතයේ ප්‍රශ්න, කරදර, වේදනා එද්දි මිනිසුන් ඔබට අනිසි චෝදනා කරද්දි, මිනිසුන් ඔබේ හොඳ නම කෙලසද්දි, මිනිසුන් ඔබ පීඩාවට පත් කරද්දි, මිනිසුන් ඔබ වේදනාවට පත් කරද්දි, ඔබ යහපත කරලත් ඔබට ඒ උත්තරේ නොලැබෙද්දි, අනිත් අය ඔබ විනිශ්චය කරද්දි, ලෙඩ රෝග කරදර වේදනා එද්දි, අනිත් අය ඔබගේ හිත රිද්දද්දි, කුරුසේ ඔසවනු ලැබූ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ කෙරෙහි ඔබ සිත යොමු කරන්න. කුරුසිය මත දිවි පුදූ ජේසුස් වහන්සේව සිහිපත් කිරීමෙන්ම ඔබේ ප්‍රශ්න වේදනා තුල කුරුසේ ඔබ මා වෙනුවෙන් ජීවිතේ පූජා කළ ජේසුස් වහන්සේ ගැන කල්පනා කිරීමෙන්ම ඒ මොහොතේදීම ඔබගේ ප්‍රශ්න කරදර වේදනා, ඒ රිදුම්, ඒ අසරණකම් හැම එකක්ම නැති වෙලා යනවා. කුරුසේ ඔසවනු ලැබූ ජේසුස් වහන්සේ දෙස බලද්දී උන්වහන්සේ කුරුසේ මරණය පත් වෙලා..